දශක හතක හෙළේ මහා කලා ලොවේ වැජඹෙන කලා ලතා වල්පොල මැතිණිය අපේ ගීත කෝකිලාවියට අමා මහ නිවන් සුවය ප්‍රාර්ථනා කරනවා. දශක හතක් ගීත ගයලා මේ රටට චිත්‍රපට ගීත 600ක් හෝ අපේ ජනතාවට ගයපු ගීත 6000ක පමණක් මේ ලෝකයට දායාද කරපු ආදරණීය අපේ මාතාව, මාතා මාතා පෙම්බර මාතා, එදා කිව්වා අද නෑසෙනවා. ඔබට අමා මහ නිවන් සුවය සහ මෝක්ෂ සුවය ප්‍රාර්ථනා කරන මම මුරුත්තෙට්ටුව දෑස නොපෙනෙන ඩී.ඒ. වරුණ සඳකැලුම්, කලාවට සහ ගායනයට හැකියාව සහ ආදරය තිබෙන මම ඔබතුමියට අමා මහ නිවන් සුවය පතන වෙලාවේ 2025 මහා හෙළේ ගීත කෝකිලාවිය ලතා වල්පොල මහත්මියට අපගේ නිදි යහනට අපගේ සුබ ගමන්.